आदरें पिलिगन्नो एसएल रिव्यू कैफे यूट्यूब चैनल मम अद अरगन आवे वाइट कॉलर टीवी सीरीज के हाईवेनी सीजन के पलवेनी एपिसोड कलिंग एपिसोड्स पलपु नेतियायट उड़तीन लिंक के परन वीडियोस बलान्न पुलुवा अपे चैनल के सब्सक्राइब करला मे एपिसोड के इवरेन काम बलान्न कियला ओगोल हेमोटम आराधना करनवा मे अद कथाव पीटर डायना जोन्स अतुलु एफबीआई निलधारी नील के कामरेट कडम पनिनवा मे हेमोम सेकरने नील पेनलगीन किएला नील की कामरेट आवाम पेनलगी सलकुना पेने ने नील मोसीत पेनलगीन वेन्नोन किएला पीट कियनवा मे तेक्कम डमी एकरा नील की कामरेट मोसीयनवा कऊ दी मोनवाद करानी किएला होयानी बलानी नेतु कीवन पुरुद्दा मोसीर दीयनवा ने मोसीर तेरना वेरदी वेलावक आवे किएला पीट मोसीगीन प्रश्न करनवा पीट कियानेम नील पेनलगिया किएला नील कोहेटद पेनलगिया किएला मोसीयहनवा एक तमय ओयामट किए आदरणीय सूट महात्मयाननी मट कियानी नील पेनलगे नै किएला साक्षी तेनी वागे एस इसहा नील पेनलैनवन यानी मातेक् दवाल दुलाय पनास दिखे नील गे एंकलट गलवल किएला जोन्स किएनवा ए वगेम एंकलट कैबेका पिटिपसतील हमुना किएनवा दवाल दुलाय पनास दिखट विनाडियट खली नील हिटी मातेक् अभी अपे अनागते गन कथा हला एफ बी ऐ के याट द्रोहिना अभी पेनलैन सरसुम करना मे वगे कोंकेतुरकरा मोसगीयनवा ओयाट अवलाकतेरनी नैद सूट महात्म्या मट दीवरा पुलवा नील पेनलगीये नैकियला नीलों कौरवर पेहरगत कीयने कद नीलू पेहरगत पुद्गला नीलू पुटूकटतील गेटगाल तीयनी मे पुद्गला बिबी हिटप बिय बोतला क्लिफ्ट गमन करन पुहरेकट विसीकरणवा नील मे पुद्गलाट स्तुति करनवा मम एतम पेनलैन हिटीए एफ बी ऐ का मगारी कोहमद कील हित हित हिटीए एंकलट गेलवे कोहमद कील हितुवे एफ बी ऐ इकट होयागण बरी तेनकटे वील हंगिला हितुवे मे उम एक ओया कलाने इति मम स्तुति नुकड़ कोहमद या किव तमय ओया हरी दक्षाई कियला नीलट तेरे मे पुद्गला किया रेबेका गेन कियला ओया नेद हेलीकॉप्टर के हिटीए मे पुद्गला नीलो पेहरगाने दियमांति अरगण दियमांति तीयन एफ बी ऐ के ए तो एफ बी ऐ वेड करना कि मट रेबेका की हुआ ए निशा ओयामट दियमांति गेनादेनो निकल मे पुद्गला कियनवा मे पुद्गला कीप पाराकम विला बलना नीलट हेगेटेनवा ओया नितरम विला बलनवा ओया सांसुंग उत्साह कलाट हुंतटम दाड़ी दाला ओया कौरवरी केनेग्गेम पनीविडिया बलांगिन्नो किल नील कियनवा मे पुद्गला नील इन पुटुव कुहरे गावट तल्लु करन्न याग्दिम कॉल एकक्केनवा नील पेहरगत पुद्गला कॉल एक आंसर करन्न गिय टिकट नील पुटुवे एनेयक बुरुल करन्न पटन गन्नवा हिरकारयाव तवटिकगिन एक्कन एनवा किल डायना पीटट कियनवा पीट इन्नी कल्पनावक मट भयाय मोसी किव्वे ऐत्तद किल हितन्न मोसी एफ बी ऐ के रेंदिला इन्न निसा मोसी विश्वास करन्न एनवा किल डायना कियनवा मोसी एफ बी ऐ के पैनाक मेसियक उडिन तियला हेडफोन एकक दागन लैस्ति वेनवा मेक निकन पैनाक नेमेयि ट्रांसमीटर एकक पीट मे पैन अरगन एकट हाइयेन कथा करनवा मोसी उड विसिक्केनवा मोसी एफ बी ऐ के बांड एफ बी ऐ एक गेनम ओत्तु बलन्न पाविच्चि करनवा मम ओया विश्वास करनवा मोसी ए दैंवा गेदर यन्नोने ओयाट होयागन्न पुलुवन देवल तिब्बोत अपिट कियन्न मोसीर तेरनवा पीट मोसीव एफ बी ऐ गेन यवन्न उत्साह करनवा कियला ओया हदन्ने माव यवा गन्न ए निसा तमयि मम मेतनम इन्नत ओने मोनवद मगेन हंगन्न हदन्ने कियला मोसी अहनवा मे तेक्कम रेबेकाव एफ बी ऐ एकट एक्कगेन एनवा रेबेका तमय लंगदी नीलट अनतुराकना मोसी रेबेका प्रश्न करण हेदवा पीट अमारे मोसीव नवत्त गन्नवा नील पुटे एने गलवल गन्नवा नीलो पेहरगत पुद्गले तामी कॉलेके वुड फोटे किया मटतव काले ओनी कियला नीलट एहनो मे पुद्गले कियपुदे नीलट मेतन मुखाग्द वेन्नी कियला तेरेना मे पुद्गला नीलट दियमंत्य गेनादेन्न कियनवा ए तोयाटे कोने नेद मम दन्ना ओया हदनी पिंक पैंथर्स लैके एकतु वेन्न वुडफोर्ड कियानी पिंक पैंथर नायकया मेकालीन होंदम होरुकंडायम पिंक पैंथर्स एकतुवेन्न ओयाट होंद होरकमक करला पेन्नन्न वेनवा एक तमय ओया दियमंती मट कियला अरगन एगुलंट देन्न हदन्नी मे पुद्गलया मून देन प्रश्न वेन्नी दियमंती गेनद्दिला पिंक पैंथर्स लैक एकतु वेन्नोनी एहेम नैत्तम मेरुन कन्नोनी नील वेन सलस्मक कियनवा अपि वेन मोना हरि होरकम करमु नीलव कौरुवरी पेहरगत्त कियला पीटर रेबेकाट कियनवा पीटट ओने कौरवेन्न पुलवान दिखा रेबेका दनगण ओया मट मोनवादिंग देजन बर्ग मुकुत् मगे वाइफ मे वेदे इन वाशिंगटन वल याट अलू त्रसावाखंबुना एया एहे मम मेहे मटात वाशिंगटन वलट मारुवीमा क्लबुन निशा या ये रसावट गिया एत अंतिमटम मट मेहे नवतिन्न उना नील वेनुविंग एकिया वाइफ पेत्तगिंतिरा नीलो तोरगत्ता
මම තෝරගත්තේ හරිදේ. දැන් ඔයා ඒකවන්ද මට කරන්න කියන්නේ? හරිදේ කරන්න කියලාද? මම දන්නා ඔයාට හරි වැරද්ද ගැන තේරුමක් නැහැ කියලා. ඔයා මිනිමරුවෙක් වෙන්න පුළුවන්. ඒත් මම දන්නා ඔයා නීල්ට ආදරය කරනවා කියලා. අපි දෙන්නම අපි ආදරය කරන මිනිස්සු වෙනුවෙන් ඕනම දෙයක් කරනවා. ඔයා තේරුම් ගන්න නීල්ට මෙහෙමුනේ ඔයාගේ වැරද්දෙන් කියලා. නීල්ව බේරගන්න තාමත් කාලය තියෙනවා කියලා. ඔයාට මට ඒ කෙනාගේ නම කියන්න වෙනවා. මොන හොරකම කළත් වුඩ්ෆෝඩ්ට ඒතු ගන්නවන්න ඕනේ දියමන්තියට වඩා එක වටිනවා කියලා. මේ පුද්ගලයා කියන හැටියට එයාට තියෙන පැය 24ක කාලයක් විතරයි. වුඩ්ෆෝඩ් මේ වෙනකොට ඉන්නේ නිව්යෝක් වල කෙස්මන් බිල්ඩින් එකේ කියලා මේ පුද්ගලයා කියනවා. නීල්ගේ අදහස පින්ක් පැන්තර් නායකයාගෙම හොරකම් කරන්න. පින්ක් පැන්තර්ස්ව පුදුම කරන්න නම් අපිට හොරුන්ගෙනුත් හොරකම් කරන්න වෙනවා කියලා නීල් කියනවා. නීල් සැලැස්මක් කියනවා. මටත් ඕන උනේ නගරයෙන් පැනගන්න. මම ඔයාට උදව් කරන්නම්. ඔයා මට උදව් කරන්න. ඊළඟ මිනිත්තුවේ ඕන වෙලාවක FBI එක මෙතන ඉන්න පුළුවන්. ඒ නිසා අපි මෙතනින් ඉක්මනටම යන්න ඕනේ කියලා නීල් කියනවා. දැනටමත් මෙතන පීට නැති එක පුදුමයක්. ඔයාට තේරෙන්නේ නැද්ද මට ආපහු යන්න ඕනේ නම් මම මෙතනම ඉන්නවා කියලා. ඒත් මට ආපහු ඒ ජීවිතයට යන්න ඕනේ නෑ. ඔයා එක්ක හිරේ යන්න. එහෙම නැත්තම් මැරුම් කන්න. නැත්තම් මාව විශ්වාස කරන්න කියලා නීල් කියනවා. නීල් කිව්වා වගේම පීට ඇතුළු කණ්ඩායම මේ ගොඩනැගිල්ලට ඇතුළු වෙද්දි නීල්ේ පුද්ගලයාත් එක්ක ගොඩනැගිල්ලෙන් පිට වෙලා ඉවරයි. ගොඩනැගිල්ල FBI එකෙන් වට කරලා තියෙනවා කියලා නීල් වගේම මේ පුද්ගලයාත් දකිනවා. දැන් නීල්ව පැහැරගත්තු පුද්ගලයාට නීල්ව විශ්වාස කරන්නම වෙනවා. පීට ගොඩනැගිල්ල ඇතුළේ පරීක්ෂා කරනවා. පීට මෙතනට එන්නේ රෙබෙකාගේ ඔත්තුව අනුව. රෙබෙකාගේ ඔත්තුව අනුව බූත් කියන මිනිසයා නීල්ව පැහැරගන්න ඇති කියලා පීට කියනවා. පීට දකිනවා මෙතන තියෙන පුටුව යට ලී කුඩු වැටිලා තියෙනවා. පීට පුටුවේ ඉඳගෙන අද්දක පිටිපස්සට තියාගෙන බලනවා. පුටුව හරවලා බලනවා. පුටුව පිටිපස්සේ කෙස්මන් කියලා කුරුටු ගාලා තිනවා පීට දකිනවා. නීල් ඔත්තුව දීලා වගේ. ඒ කියන්නේ නීල්ව තියාගෙන ඉන්නේ එතනද? ඒත් කෙස්මන් ගොඩනැගිල්ල කියන්නේ මිනිහෙක්ව හංගන් ඉන්න තැනක් නෙමෙයි. කෙස්මන් ගොඩනැගිල්ල කියන්නේ හොරකම් කරන්න වටින තැනක් කියලා මෝසි කියනවා. පීට කෙස්මන් ගොඩනැගිල්ල ගැන තොරතුරු හොයනවා. ඒ වගේම නීල්ව පැහැරගත්තු පුද්ගලයා ගැනත්. ජිම් බූත් කුලියට හොරකම් කරන මිනිහෙක්. වතාවක් ඩුබායි වල බර්ජ් කලිෆා බිල්ඩින් එකෙන් මැණිකක් හොරකම් කරපු කෙනෙක්. සාමාන්‍යයෙන් මෙයා වැඩ කරන්නේ තනියම. ඒ කියන්නේ බූත් මිනිස්සු පැහැරගන්න බවට සාක්ෂියක් නැහැ. මේ සිද්ධිය එක නීල්ගේ තියෙන සම්බන්ධය ගැන පීටට හිතා ගන්න බෑ. මොසිට මොකද්ද මේ ගැන හිතෙන්නේ? නීල් දැනගෙන හිටියා එයාව කොහෙටද එක්කන් යන්නේ කියලා. සාමාන්‍ය පැහැර ගැනීමක් වගේ නෙමෙයිනේ ඒ කියන්නේ. ඒ කියන්නේ දෙන්න එකට වැඩ කරනවා කියන එකද? මට හිතෙන්නේ නීල්ට ඇති වුණ තත්ත්වයට එයා හැඩ ගැහෙන්නේ නැති කියලා මොසි කියනවා. බූත්ට ළඟා වෙන්න බැරි නිදානයක් ගන්න ඕනුණා. නීල් ඒ නිසා එයාව වෙන පැත්තකට හැරෙව්වා වෙන්න පුළුවන්. කෙස්මන් ගොඩනැගිල්ල දැනට කුලීනි වෙසියෙන් 60 දෙනෙක් විතර ඉන්න නිසා ඉලක්කය මොකක්ද කියලා හරියටම හොයාගන්න වෙනවා. එහෙම නැත්නම් කෙස්මන් ගොඩනැගිල්ලට ඇතුල් වෙන්නේ කොහොමද කියලා හොයාගන්න වෙනවා. මෝසි කෙස්මන් ගොඩනැගිල්ලට ඇතුල් වෙනා නම් කොහොමද ඇතුල් වෙන්නේ කියලා පීට අහනවා. මේක සාමාන්‍ය මෙහෙයුමකදී පීට නීල්ගෙන් අහන සාමාන්‍ය ප්‍රශ්නයක්. ඒත් මේ ප්‍රශ්නෙට මෝසි බය වෙනවා. හොඳ උත්සාහයක් සූට් මහත්මයා. මම ප්ලෑන් එක කිව්වහම ඕගොල්ලන්ට පුළුවන් අපරාධයක් කරන්න උත්සාහ කළා කියලා මාව අත්අඩංගුවට ගන්න. මෝසිත් වෙලාවකට පිස්සු කියවනවා. ගොඩනැගිල්ලේ ආරක්ෂාව උසස්ම තත්ත්වයේ එකක් කියලා බූත් කියනවා. හැම ඇතුල්වීමේ තැනකම ආරක්ෂක නිලධාරීන් ඉන්නවා. ඒ වගේම අති නවීන ආරක්ෂක උපාංග තියෙනවා. නීල් ගොඩනැගිල්ලට ඇතුල් වෙන විදිහ බූත්ට පැහැදිලි කරද්දි මෝසි පීටට පැහැදිලි කරනවා. ගොඩනැගිල්ලට ඇතුල් වෙන්න තියෙන හොඳම ක්‍රමය වහලය. අනික ගොඩනැගිල්ලට ඇතුල් වෙන්න ඕනේ දවල් කාලේ. මොකද රැයට ආරක්ෂාව උපරිම මට්ටමක තියෙන නිසා. ඒත් වහලේ උඩට යන්නේ කොහමද? කේබල් එකක් උඩින්. 1974 දී ෆිලිපීටිට් ලෝක වෙළඳ මධ්‍යස්ථාන ගොඩනැගිල්ල හරහා දුන්නකින් කේබල් එකක් විද්දා. ඊට පස්සේ ආ කේබල් එක උඩ ඇවිදගෙන ගියා. හැබැයි දැන් කාලේ ආරක්ෂාව තාක්ෂණීය දියුණු නිසා ඊටත් වඩා වේගවත් ක්‍රමයක් හොයාගන්න ඕනේ කියලා මෝසි කියනවා. නීල් කියන්නේ කෙස්මන් ගොඩනැගිල්ල හරහා යන්න දෙපැත්තේ ගොඩනැගිලි දෙකට කේබල් එකක් විදින්න ඕනේ කියලා. කේබල් එකෙන් බූට්ට පුළුවන් කෙස්මන් ගොඩනැගිල්ලට ගොඩ බහින්න. නීල්ට පුළුවන් අනිත් ගොඩනැගිල්ල ඉඳන් ආරක්ෂකයෝ ගැන ඇහැගහගෙන ඉන්න. මොනවා කරන්නත් වැඩේට හරින උපාංග ගන්න ඕනේ. මෝසි උපාංග අරගන්න මිනිහයාගේ නම කියන්න කැමති නෑ. නීල්ව පණ පිටින් හොයාගන්න නම් ඔයාට මට ඒ නම කියන්නම වෙනවා කියලා පීට කියනවා. බතල චාලි. එයාගේ නම බතල චාලි. මෝසි පීටව චාලි ගාවට එක්කගෙන යනවා. බතල චාලි අමුතු මිනිහෙක් නිසා මෝසි එයා එක්ක කතා කරන්නම් කියනවා. මෝසි දොරට තට්ටු කරලා කැමරාවටත් අත වැනුවට පස්සේ දොරේ අඟුලු 10ක් විතර ඇරෙන සද්දයක් එනවා. ඊළඟ මොහොතේ පීට FBI බැජ් එක චාලිට පෙන්නනවා. පැය 24ක කාලයකට අතුරුදහන් වෙලා හිටියොත් මම මේ කඩේ දැක්ක බව අමතක කරනවා කියලා පීට චාලිව බය කරනවා. මෝසිද කේන්ති යනවා. පීට කඩන් පැනපු නිසා
දැන් උපකරණ හොයාගෙන නීල් ආවම මොකද කරන්න කියලා මෝසි අහනවා. නීල් බූත් එක්කගෙන චාලිගේ කඩේට එනවා. බතල චාලි පොඩ්ඩක් වෙනස් වෙලා ටිකක් පීට වගේ. මේ බතල චාලිද කියලා බූත් අහනවා. කෝ ඔයාගේ ඉතුරු ටික අවශ්‍ය කරන බඩු ටික ලියලා දෙන්න කියලා පීට කොලයක් දෙනවා. කලින් තිබ්බ කාබන් කොලයක් නීල්ට පේන්නම අයින් කරන ගමන් නීල් බඩු ලිස්ට් එක ලියන ගමන් පෑනේ තුඩ නැතුවත් යම් දෙයක් පල්ලෙහෙන් ලියනවා. අවශ්‍ය බඩු ටික ලිව්වට පස්සේ බූත් ලිස්ට් එක ඉල්ලගෙන බලනවා. පීට කොයිකටත් පෙර සූදානමකින් ඉන්නේ. පීට ලිස්ට් එක අරන් කියවන ගමන් කාබන් කොලේ උස්සලා බලනවා. නීල් තුඩ නැතුව ලියලා තියෙන්නේ පින්ක් පැන්තර්ස් කියලා. පින්ක් පැන්තර්ස් කියන්නේ ලෝකේ ඉන්න දරුණුම ගණේ හොරකල්ලියක්. පහුගිය අවුරුදු 20ට ඩොලර් බිලියන 1.2ක් වටින මැණික් දියමන්ති සහ වටිනා භාණ්ඩ හොරකම් කරලා තියෙනවා. ඒ වගේම මෙච්චර කාලයකට කාටත් ඒගොල්ලෝ අල්ලගන්න බැරි වෙලා තියෙනවා. ඇලන් වුඩ්ෆෝඩ් කියන්නේ කල්ලියේ නායකයා. කෙස්මන් ගොඩනැගිල්ල එක ඔෆිස් එකක අයිතියත් වුඩ්ෆෝඩ්ට තියෙනවා. පීට හොයාගත්ත තොරතුරු වල හැටියට පින්ක් පැන්තර්ස් එක්ක එකතු වෙන සුදුසුකම් පරීක්ෂා කරන ක්‍රමයක් තියෙනවා. නීල් මේ හදන්නේ පින්ක් පැන්තර්ස් එක්ක එකතු වෙන නෙමෙයි කියලා කොහොමද විශ්වාස කරන්නේ? අනික මෝසි උනත් පිළිගත්ත ඒගොල්ලෝ පැනලා යන සූදානමක ඉන්නවා කියලා. ජෝන්ස් කියන්නේ මේ වැඩේ අවදානමක් තියෙනවා කියලා. ඒත් පීට නීල්ව විශ්වාස කරනවා. නීල් සහ බූත් මේ වෙද්දි ඉන්නේ කෙස්මන් ගොඩනැගිල්ලට ළඟ වෙනත් ගොඩනැගිල්ලක. නීල් ID එකකට අවශ්‍ය කරන ෆොටෝ එකක් ගන්නවා. කෙස්මන් ගොඩනැගිල්ලේ වහලේ ආරක්ෂක නිලධාරියෙක් ඉන්නවා කියලා බූත් කියනවා. හැම විනාඩි 5කටම සැරයක් ආරක්ෂක නිලධාරියා ඉන්න බව සනාතුනේ නැත්නම් අනතුරු සංඥා නාද වෙනවා. නීල් බූත්ගේ ID එකට අවශ්‍ය කරන ෆොටෝ එකක් ගන්නවා. වුඩ්ෆෝඩ් දැනටමත් බූත්ව දැකලා තියෙන නිසා ගොඩනැගිල්ලෙන් එළියට එනකොට බූත්ව අඳුනගන්න පුළුවන් කියලා නීල් කියනවා. ඒත් නීල් මේ ගොඩනැගිල්ලට කලින් ගිහින් නැති නිසා බූත් වැඩේ කරන්න නීල්ට බාර දෙනවා. එලිසබෙත් මේ වෙද්දි ඉන්නේ වොෂින්ටන් වල. පීටර් රෑ කෑමටත් සීරියල්ම කන්න ලෑස්ති වෙනවා. එලිසබෙත්ට ලියවිලි වල වැඩ ප්‍රාරම්භක වැඩසටහන් වගේම මද්‍රව්‍ය පරීක්ෂණයකටත් මුහුණ දෙන්න උනා කියනවා. පීටර් කෑම කන්න හදද්දිම දොරගාව කවුරු හරි ඉන්නවා පේනවා. පීටර් තුවක්කුවත් සූදානම් කරගෙන ඉද්දි ගේ ඇතුළට මෝසි එනවා. මෝසි එන්නේ එලිසබෙත්ගේ කීමට පීටර්ට රෑ කෑම අරන්. ඊළඟ පාරේ ඉස්සරහ දොරෙන් එන්න මෝසි. ඒ දොර තියෙන්නේ හේතුවකට. මෝසි පීටර්ගේ කෑම එක දීලා එයාටත් ගත්ත කෑම එක අරගෙන යන්න ලෑස්ති වෙනවා. පීටර් මෝසිට එයත් එක්ක ඉඳගෙන කෑම කන්න කියනවා. මෝසිට පුදුමත් හිතෙනවා. පහුවදා FBI වෑන් එක වගේම FBI කණ්ඩායම් සූදානමින් ඉන්නවා. මේ වෙද්දි නීල් සහ බූත් ඉන්නේ කෙස්මන් බිල්ඩින් එකට යාබද ගොඩනැගිලි දෙකක. කෙස්මන් බිල්ඩින් එකේ ආරක්ෂක නිලධාරිය ඇතුළට යනවා නීල් දුර දක්නෙන් දකිනවා. නීල් ඉලක්කේ අරගෙන එයා ඉන්න ගොඩනැගිල්ලේ ඉඳන් කෙස්මන් ගොඩනැගිල්ල හරහා බූත් ඉන්න ගොඩනැගිල්ලට කේබල් එක විදිනවා. ඊළඟට නීල්ට තියෙන කේබල් එකෙන් කෙස්මන් බිල්ඩින් එකට බහින්න. ඒත් බොලොක්කේ එකපාරටම කැඩෙනවා. පැය දෙකකින් පින්ක් පැන්තර්ස් හම්බ වෙන තියෙන නිසා මොනවා හරි කරන්න කියලා බූත් කියනවා. නීල් බෙල්ට් එක ගලවලා අරගෙන කේබල් එක උඩට දානවා. හොඳ හුස්මක් අරන් කේබල් එක දිගේ කෙස්මන් ගොඩනැගිල්ලට බහිනවා. පීට පල්ලෙහා ඉඳගෙන සිද්ධිය බලාගෙන ඉන්නවා. නීල් ඊට පස්සේ ගිනිදැල්ලක් කේබල් එකට අල්ලපු ගමන් කේබල් එක පිච්චිලා යනවා. මේ වෙද්දි ආරක්ෂක නිලධාරියා තාපහු එනවා බූත්ට පේනවා. නීල් කොහොම හරි ආරක්ෂක නිලධාරියාට නොපෙනෙන්න ගොඩනැගිල්ලට ඇතුල් වෙනවා. මෝසිත් මේ වෙද්දි FBI වෑන් එකේ හිටියට හැමදේම අතපත ගාන නිසා ඩයනා මෝසිට මාංචු දානවා. පීටගේ නියෝගය අනුව ජෝන්ස් බූත් වල්ලගන්න යනවා. නීල් වුඩ්ෆෝඩ්ගේ සේපුව අගුළු අරින්න උත්සාහ කරනවා. මේ වෙද්දි වුඩ්ෆෝඩ් කෙස්මන් බිල්ඩින් එක ගාවට එනවා කැමරාවෙන් පේනවා. වුඩ්ෆෝඩ් ඔෆිස් එකට ගියොත් නීල්ව කොටුවේ කියලා පීට කියනවා. නීල් සේපු ඇරලා ඒක ඇතුළට යමක් දානවා. පීට FBI බැජ් එක පෙන්වන්න ගියොත් වුඩ්ෆෝඩ් සැක කරන්න පුළුවන්. වුඩ්ෆෝඩ්ව තියාගන්න මොනවද කරන්න ඕනේ කියලා පීට කල්පනා කරනවා. මේ ටිකට කැමරාවෙන් පේන්නේ මෝසි බයිසිකලයක් පදන් යන කෙනෙක්ගෙන් හෙල්මට් එකක් සල්ලි වලට ඉල්ල ගන්නවා. වුඩ්ෆෝඩ් එයාගේ ඔෆිස් එකට එනකොට නීල් මේසයට හැංගිලා ඉන්නවා. ඒ මොහොතේම වුඩ්ෆෝඩ්ට කෝල් එකක් එන නිසා වුඩ්ෆෝඩ් ආපහු පල්ලෙහාට යනවා. මෝසි හෙල්මට් එකත් ඔළුවේ දාගෙන වුඩ්ෆෝඩ්ගේ කාර් එකේ සයිඩ් කණ්ණාඩියත් අතේ තියාගෙන ඉන්නවා. වුඩ්ෆෝඩ්ගේ කාර් එක වැරදි තැනක නවත්තලා තිබ්බ නිසා එයාගේ බයික් එක කාර් එකේ හැප්පුණා කියලා මෝසි කියනවා. මෝසිගේ වැල්වට ආරම් මැද්ද නීල් කෙස්මන් බිල්ඩින් එකෙන් බැනගන්නවා. ජෝන්ස් බූත්ව අල්ලගන්න ගියත් බූත් මේ වෙනකොට බිල්ඩින් එකේ නෑ කියලා ජෝන්ස් කියනවා. බූත්ට ඕන දේ නීල් කළා. දැන් බූත් නීල්ව මුණ ගැහෙන්න ඕනේ කියලා පීට උපකල්පනය කරනවා. පීට ඩයනා යන්නේ නීල්ව හොයාගන්න. නීල් බූත්ව මුණ ගැහෙනවා. බූත් නිසා නීල්ට පින්ක් පැන්තර්ස් එක්ක එකතු වෙන්න පුළුවන් වෙනවා කියලා නීල් කියනවා. මොනවද තමුසි කළේ? මේත් එක්කම නීල්ට තුවක්කුව දික් කරන් ඉන්න බූත්ට පීට වෙඩි තියනවා. ඩයනා බූත්ව යටත් කරගන්නවා. පීට නීල්ගේ අලුත් ඇංග්ලට් එකත් සූදානම් කරලා පින්ක් පැන්තර්ස්ලා FBI එකට කොච්චර වටිනවද කියලා නීල් අහනවා. මම කොන්ත්‍රාත්තුවක් කතා කරන්න කැමතියි පීට. මම පින්ක් පැන්තර්ස්ලා අල්ලලා දෙනවා මගේ නිදහස වෙනුවෙන්. හැබැයි මේ පාර වැනෙන කතා බෑ.
මට ස්ථිරවම උත්තරයක් ඕනේ. පීටර් දන්නවා නීල්ට නිදහසුරුම වෙන්න ඕනේ කියලා. නීල් ඒ වැඩේත් කරන්න වග බලා ගන්නවා. වුඩ්ෆෝඩ් හරිනම් මේ වෙනකොට බූත්ව මුණ ගැහෙන්න ඕනේ. ඒ වෙනුවට වුඩ්ෆෝඩ්ට මුණ ගැහෙන්න වෙන්නේ නීල්ව. වුඩ්ෆෝඩ් කලින් බූත්ව දැකලා තියෙන නිසා වුඩ්ෆෝඩ් දන්නවා මේ බූත් නෙමෙයි කියලා. නීල් වුඩ්ෆෝඩ්ට කියනවා එයාගේ සේප්ව පරීක්ෂා කරලා බලන්න කියලා. සේප්ව ඇරලා බලන වුඩ්ෆෝඩ්ට කිසිම වෙනසක් පේන්නේ නැහැ. වුඩ්ෆෝඩ් එයාගේ පාස්පෝර්ට් එක ඇරලා බලනවා. මෙතන තියෙන්නේ ඔක්කොම නීල්ගේ පාස්පෝර්ට්. මේ කරපු දෙයට මට තමුසෙව මරන්න පුළුවන් කියලා වුඩ්ෆෝඩ් කියනවා. එහෙම නැත්නම් ඔයාට මගේ දක්ෂතාවය අගය කරන්න පුළුවන්. මම දන්නවා පින්ක් පැන්තර්ස් තව සමාජිකයෙක් එකතු කරගන්න බලාපොරොත්තු වෙනවා කියලා. බූත් එයාගේ පරීක්ෂණයේ අසමත් වුණා. බූත් මෙතන නැත්තේ මම නිසා. මගේ නම නීල් කැෆ්‍රි. මම කැමති පින්ක් පැන්තර්ස් එක එකතු වෙන්න. නීල් වුඩ්ෆෝඩ්ගේ පළවෙනි පරීක්ෂණයේ සමත් වෙනවා. දැන් තියෙන්නේ අවසාන තීරණය එනකම් බලන් ඉන්න එක. රෙබෙකාව මාෂල්වරු ආපහු හිරගෙදරට එක්කන් යන ලෑස්ති. නීල් රෙබෙකා එක්ක අන්තිම පාරට කතා කරනවා. ඇයි මාව බේරගන්න හිතුවේ? නීල් බේරිලා ඉන්නේ රෙබෙකා පීටර්ට දුන්න ඔත්තුව නිසානේ. අපි වගේ මිනිස්සු ජීවත් වෙන්නේ කුලියට ගත්ත කාලයක නීල්. අපි නතර වෙන්නේ හිරගෙදර. එහෙම නැත්තම් මැරිලා. අපි දෙන්නට සතුටුදායක අවසානයක් ලබා දෙන අන්තිම මොහොත අද වෙන්න පුළුවන්. රෙබෙකාව එක්කන් යන මාෂල්වරු වෙනවා. හොඳින් ඉන්න නීල්. අපේ කාලය කොයි වෙලාවරි අවසන් වෙන්න පුළුවන්. නීල් ඉන්නේ බොහොම කනස්සල්ලෙන්. මොන වුණත් මම එයා වෙනුවෙන් ආදරය කළා කියලා නීල් කියනවා. නීල් තාමත් රෙබෙකාට ආදරෙයිද? ඒත් එයා මොකක්ද කිව්වේ? නීල්ට දෙයක් ඔළුවට එනවා. නීල් දුවගෙන යනකොටත් රෙබෙකාට වෙඩි වැදිලා මැරිලා ඉවරයි. රෙබෙකා එක මාෂල්වරයෙගේ තුවක්කු උදුර ගන්න හදපු නිසා අනිත් නිලධාරියා රෙබෙකාට වෙඩි තියලා. නීල් රෙබෙකාගේ ඇස් දෙක වහලා වේදනාවෙන් එතනින් යනවා. පීට ආපහු ගෙදර යද්දී එලිසබෙත් ගෙදර ඇවිල්ලා ඉන්නවා. ඇයි හදිස්සියෙම? එයාට වොෂින්ටන් වලින් එන්න උනා කියලා එලිසබෙත් කියනවා. මද්ද්‍රව්‍ය පරීක්ෂා කරපු ටෙස්ට් එකෙන් අසමත් වුණාවද්ද? ඊට වඩා වැඩි දෙයක් සිද්ධ වෙලා. එලිසබෙත් ප්‍රෙග්නන්ට් කියලා මේ ටෙස්ට් එකෙන් සනාථ වුණා කියනවා. හිරගෙදරට යනවට වඩා ජීවිතේ නැති කරගන්න රෙබෙකා තීරණය කළා. සමහර කුරුල්ලන්ව හිර කරන් ඉන්න බෑ නීල්. මට නම් කාලය ආවම ඒතරම් නිර්භීත වෙන්න බෑ කියලා මෝසි කියනවා. ඔයා හිතන්නේ ඒක නිර්භීතකමක් කියලාද? හැම තිස්සෙම තව පාරක් තියෙනවා මෝස්. මම ජීවත් වෙන්නේ ඒ මතේ උඩ. මොනවා වුණත් රෙබෙකා කිව්ව කතාව හරි. අපි ජීවත් වෙන්නේ කුලියට ගත්ත කාලයක් ඇතුලේ කියලා මෝසි කියනවා. නීල් පීටර්ට කිව්ව කොන්ත්‍රාත්තුව ගැන මෝසිට කියනවා. ඔයාව පැහැරගත්ත වෙලාවේ මම FBI එකත් එක්ක වැඩ කළා. මට දැනුණ ඒ සුහදකම. හැබැයි ඒක මිත්‍යාවක් නීල්. අපි අපිමයි. ඒගොල්ලෝ ඒගොල්ලොමයි. ඒගොල්ලෝ කලිනුත් ඔයාගේ නිදහස දෙන්න පොරොන්දු වුණා. මේ පාරත් ඔයාට නිදහස දෙයි කියලා ඔයා හිතන්නේ කොහොමද? නිදහස වෙන්න මගේ ළඟ තියෙන එකම ප්ලෑන් එක ඒක විතරක් නෙමෙයි මොස්.